සුබ දවසක් ඔයගොල්ලෝ හැමදෙනාට. අද අපි කතා කරනවා කිව්වේ මේ price elasticity එකට බලපාන්නේ මොන සාධකද? ඒ කියන්නේ determinants of price elasticity. Determinants of price elasticity. එතකොට අපි මුලින්ම බැලුවොත් එහෙම මොනවද මේ price elasticity එකට බලපාන determinants කියලා. පළවෙනි එක විදිහට අපිට ගන්න පුළුවන් close substitutes. ඔයගලන්ට මතක ඇති කලින් වීඩියෝස් වලදී අපි කතා කරා substitutes ඊට පස්සේ complements කියන්නේ මොනවද කියලා. substitute goods කියන්නේ දැන් මොකක් හරි අපි ගත්තොත් එහෙම extra butter එකයි anchor butter එකයි. දෙකම එකම වගේ ප්‍රොඩක්ට්ස් දෙකක් බ්‍රෑන්ඩ් දෙක තමයි වෙනස් වෙන්නේ. අන්න ඒ වගේ වට තමයි සබ්ස්ටිටියුට්ස් කියන්නේ. දැන් බලුවොත් එහෙම මොකක් හරි ගුඩ් එකකට මොකක් හරි භාණ්ඩයකට ක්ලෝස් සබ්ස්ටිටියුට්ස් තියෙනවා. ඒ කියන්නේ එක ළඟින් යන ගොඩක් සමාන භාණ්ඩ තියෙනවා නම් දැන් හිතුවොත් එහෙම ඇස්ටර් මාගරින් ඇන්කර් මාගරින් ඒ වගේ. එහෙම ක්ලෝස් සබ්ස්ටිටියුට්ස් තියෙනවා නම් ඒකේ ප්‍රයිස් ඉලාස්ටිසිටි එක ගොඩක් වැඩි. මොකද දැන් ඇස්ටර් මාගරින් එකේ ගාන හැමම තියෙද්දි ඇන්කර් මාගරින් එකේ ගාන වැඩි වුණොත් එහෙම කවුරුත් ගන්න නැහැ ඇන්කර් මාගරින් එක. මොකද ඇස්ටර් එක තියෙනවා ඒ ක්වොලිටි එකම තියෙනවා හැබැයි ගාන අඩුයිනේ. එතකොට මේකේ ප්‍රයිස් එක වැඩි වුණාම ඩිමාන්ඩ් එක සෑහෙන ඉක්මනට බහිනවා. මොකද මේ ඇස්ටර් මාගරින් එක තියෙන නිසා. අන්න ඒ වගේ. දැන් එතකොට ප්‍රයිස් ඉලාස්ටිසිටි එකට බලපානවා ක්ලෝස් සබ්ස්ටිටියුට්ස් තියෙනවා. අපි බලුවොත් එහෙම පළවෙනි එක close substitutes. ඊට පස්සේ අපි තව උදාහරණයක් ගත්තොත් එහෙම breakfast cereal එකයි sunscreen එක. දැන් ගත්තොත් එහෙම breakfast cereal සෑහෙන ලොකු varieties තියෙනවා. ඒ කියන්නේ එක brands වලින් එක જાතියේ breakfast cereals තියෙනවා. හැබැයි sunscreen වලට එච්චර ලොකු variety එකක් නැහැනේ. එතකොට breakfast cereal එකේ price එක වැඩි වෙනකොට ඒකේ demand එක සෑහෙන ඉක්මනට අඩු වෙනවා. මොකද එක දැන් breakfast cereal ಜಾති දෙකක් තියෙනවා. A B කියලා. බලමු. මේ breakfast cereal B එක මේ breakfast cereal A එක. හරිද? දැන් මේ දෙකම තියෙන එකම quality එකකින්. හැබැයි මේ A එක කරන කම්පැනි එක price එක වැඩි කරනවා. හැබැයි මේ B කියන breakfast cereal එක produce කරන කම්පැනි එක price එක එහෙමම තියෙනවා. හැබැයි මේ ಜಾති දෙකම එකම qualities වලින් යුක්ත වෙලා තියෙනවා. දැන් එතකොට මේකේ price එක වැඩි කරා කියන්නේ ඒගොල්ලන්ගේ demand එක සෑහෙන ඉක්මනට බහිනවා. මොකද එකම quality එකෙන් තියෙන හැබැයි same price. ඒ කියන්නේ ගාණ අඩුවෙන් තියෙන product එකක් market එකේ තියෙන නිසා. එතකොට අපි හිතා ගන්න ඕනේ close substitutes. ඒ කියන්නේ සමාන භාණ්ඩ දෙකක් මේ සමාන භාණ්ඩ විශාල ප්‍රමාණයක් තියෙන තරමට price elasticity එක PE කියලා දාන්න price elasticity එක වැඩි. ඊට පස්සේ මේ price elasticity එකට බලපාන දෙවන determinant එක විදිහට අපි ගත්තොත් එහෙම දැන් අපි goods define කරන්න පුළුවන් narrowly defined goods and broadly defined goods කියලා. හරි. අපි දැන් බලමු මොනවද මේ narrowly defined goods කියන්නේ කියලා. ඒ කියන්නේ දැන් මොකක් හරි භාණ්ඩයක් අපි විස්තර කරනවා define කරනවා ගැන විස්තර කරනවා. narrowly කියන්නේ ටිකක් අඩුවෙන් විස්තර කරන තරමට narrowly defined goods වල price elasticity එක වැඩි. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් එහෙම ඇඳුම් තියෙනවනේ එක වර්ග. දැන් ඇඳුම් කියන එක අපිට බෙදන්න පුළුවන් trousers තියෙනවා, ඊට පස්සේ jeans තියෙනවා, ඊට පස්සේ ස්කර්ට් තියෙනවා, බ්ලවුස් තියෙනවා. ඔන්න ඔය වගේ තියෙනවනේ. දැන් මේ cloth කියන කැටගරි එක define කරලා තමයි, ඒ කියන්නේ විස්තර කරලා තමයි මේ එක જાතිය අපි කැටගරි හදාගෙන තියෙන්නේ. දැන් අපි බැලුවොත් එහෙම මේක elasticity එක බලනකොට cloth කියන එකයි මේ jeans කියන එකයි ගත්තොත් එහෙම. cloth කිව්වහම ඕනම මේ කැටගරි එකට අයත් ඕනම දෙයක් අපිට ගන්න පුළුවන්. jeans කිව්වහම අර දිග තියෙන පරිසම විතරයි අපිට ගන්න පුළුවන්. එතකොට අපිට බලුවොත් මේක broadly defined good එකක්, මේක narrowly defined good එකක්. ඒ කියන්නේ jeans කිව්වහම මේ jeans category එක විතරයි broadly define කරන්න පුළුවන් මේ
ක්ලෝත් කියන කැටගරි එක. දැන් මේකට අයිති වෙනවා මේ කිව්වා වගේ එක එක જાති ගොඩක් ඒවා. එතකොට මේ narrowly defined goods වල price elasticity එක වැඩි මේකට වඩා. මොකද මේකේ අපිට options තියෙනවා යන්න පුළුවන්. දැන් jeans වල price එක වැඩි වුණා කියලා අපිට වෙන සායක් අඳින්න බෑනේ. දැන් කොල්ලෙක් නම් ජීන්ස් එකක කියන්නේ trouser එකක price එක වැඩි වුණා කියලා සායක් අඳින්නේ නැහැනේ. මේකම එපා අඳින්න. එතකොට ඒ වගේ මේකේ price එක වැඩි වුණොත් එහෙම price elasticity එක කියන්නේ demand එක සෑහෙන දුරට අඩු වෙනවා. එතකොට මේකට සාපේක්ෂව දැන් cloth කියන කැටගරි එක ගත්තොත් එහෙම අපිට පුළුවන් ඕන જાති ඒවා අඳින්න trousers, jeans, skirts, blouse ඔය වගේ තියෙනවනේ ගොඩක් ඒවා. එතකොට මේ කියන කැටගරි එක අපි මේ විදිහට cloth, jeans කියලා අපි categorize කරොත් එහෙනම් මේ දෙකේ broadly defined එක මේකනේ. මේකේ narrowly defined එක මේකනේ. කියන්නේ ජීන්ස් කිව්වම මේ දෙක කලිසම් විතරයි අයිති වෙන්නේ. අනේ වගේ. එතකොට මෙහෙම narrowly define කරලා තිබ්බොත් කෙටි පරාසයක් නම් ඒ අදාළ කැටගරි එකට තියෙන්නේ. එතකොට ඒකේ price elasticity එක සෑහෙන වැඩි වෙනවා. ඊට පස්සේ තුන්වෙනි determinant එක බැලුවොත් එහෙම luxury goods and normal goods කියලා. එතකොට luxury goods වල price එක සෑහෙන වැඩි වෙනවා. luxury goods පස්සේ normal goods කියලා ගන්නකො. normal goods. හරි. දැන් luxury goods වල comparatively කියන්නේ සංසන්දනාත්මකව price එක සෑහෙන වැඩිනේ. මේකට වඩා මේක normal goods වල price එකට වඩා දැන් අපි ගත්තොත් එහෙම t-shirt එකක් ගත්තොත් එහෙම දැන් සාමාන්‍යයෙන් price එක රුපියල් 1000යි කියනකො. දැන් branded t-shirt එකක් අපිට ගන්න පුළුවන් රුපියල් 1000කට. දැන් රුපියල් 4000යි කියන්නේ branded t-shirt එකක්. අන්න ඒ වගේ දැන් branded t-shirt අඳින්න කැමතියි. හැබැයි ඒකේ price එක සෑහෙන වැඩිනේ. ඒකට price එක වැඩි වෙනකොට ආසාව තිබ්බත් අපිට ගන්න purchasing power එකක් නැහැනේ. එතකොට ඒකට මොකක් හරි එකකට demand එකක් තියෙන්නේ. අපි willingness to pay and ability to pay කියලා එකක් තියෙන්න බෑ. කියන්නේ අපි ගන්න කැමැත්තයි ගන්න තියෙන හැකියාවයි දෙකම තියෙනවා. එතකොට මේ branded t-shirt එකට ඒකේ price එක වැඩි වෙනකොට quantity demand එක සෑහෙන ඉක්මනට අඩු වෙනවා. දැන් රුපියල් 1000ක් කිව්වහම සාමාන්‍ය කෙනෙක්ට ගන්න පුළුවන්. එතකොට ඒකේ price එක ගොඩක් බලපාන්නේ නැහැ මේ demand එකට. මොකද 1000 කියන එක හැමෝටම හොයාගන්න පුළුවන්. මේකේ price එක 4000 වෙනකම් වැඩි වුණොත් එහෙම අර ගොඩක්ම luxury products එකක් වෙනවනේ. එතකොට මේක. එතකොට සාමාන්‍ය මිනිස්සුන්ට ගන්න බෑ. සාමාන්‍යයෙන් සල්ලි ටිකක් තියෙන කටේට විතරයි ගන්න. එතකොට සාමාන්‍ය මිනිස්සු මේකේ purchasing power එක නැතිලා සාමාන්‍ය මිනිස්සු ගන්න නැහැ. එතකොට මේකේ demand එක සෑහෙන අඩු වෙනවා. එතකොට මේ වගේ luxury goods වලට price elasticity එක සෑහෙන වැඩි. කියන්නේ price එක වැඩි වෙන එක සෑහෙන ඉක්මනට බලපානවා demand එක අඩු වෙන. දැන් මේකේ price එක රුපියල් 1000යිනේ. 500 තිබිලා 1000ට වැඩි වුණා කියලා මේ demand එක ලොකුවට අඩු වෙන්නේ නැහැ. හැබැයි මේක 1000 තිබිලා 4000ට වැඩි වුණොත් එහෙම demand එක සෑහෙන ඉක්මනට අඩු වෙනවා. මොකද මේක luxury goods එකක්. එතකොට හැමෝටම purchasing power එකක් නැහැ. ඊට පස්සේ අපි කතා කරා මතක ඇති ඔයගොල්ලන්ට කලින් වීඩියෝස් වල long run, short run. long run කියන්නේ දිගු කාලීන, short run කියන්නේ කෙටි කාලීන. දැන් එතකොට මේ price elasticity එකට මේ long run එකයි short run එකයි අපි ගල්පලා බැලුවොත් එහෙම long run කියන්නේ දිගු කාලීනව කොහොමද price elasticity එකට බලපාන්නේ? price එකේ වෙන වෙනස දිගු කාලීනව කොහොමද demand එකට බලපාන්නේ? ඊට පස්සේ short run එක කියන්නේ price එකේ තියෙන වෙනස කෙටි කාලීනව කොහොමද බලපාන්නේ? දැන් බලුවොත් එහෙම short run versus long run කියලා අපි හිතමුකෝ දැන් diesel price වැඩි වුණා කියලා. diesel price එක වැඩි වෙනවා. diesel price එක වැඩි වුණා කියලා අපිට එකපාරට යන්න පුළුවන්ද short run එකේ? මේ short run ඒ කියන්නේ කෙටි කාලීන. කෙටි කාලීනව මේ බලනකොට diesel price එක වැඩි වුණා කියලා අපිට වෙන වාහනයක් ගන්න බෑනේ, ඉලෙක්ට්‍රික් වාහනයක් ගන්න බෑනේ. කියන්නේ diesel price එක වැඩි වුණා කියලා ඉලෙක්ට්‍රික් කාර් එකකට අපිට මාරු වෙන්න බෑනේ එකපාරට. මොකද ඉලෙක්ට්‍රික් කාර් එකක් ගන්නත් සල්ලි දෙන්න බෑ. එතකොට short run එකේදී price එකේ වෙන වෙනස demand එකට මේ වගේ අවස්ථාවලදී ලොකුවට බලපෑමක් සිද්ධ වෙන්නේ නැහැ. දැන් බැලුවොත් එන්නේ අපි long run එකකදී අපිට මේ diesel වාහනේ විකුණලා යන්න පුළුවන් ඉලෙක්ට්‍රික් වාහනයකට. මොකද long run එක කියන්නේ දිගු කාලිනව අපිට සල්ලි එකතු කරගැනීමේ හැකියාව
තියෙනවා. එතකොට බැලුවොත් එහෙම long run එකේදී price එකේ සිදුවෙන වෙනස් වීම demand එකට සෑහෙන ලොකුට බලපානවා. ඒ කියන්නේ price එකේ සිදුවෙන වෙනස් වීම demand එකට බලපානවා කියන්නේ price elasticity එක long run එකේදී වැඩි short run එකට වඩා. හරි. දැන් අද අපි කතා කරේ price elasticity එකට බලපාන determinants මොනවද කියලා. අපි මේ වෙනකන් කතා කරා determinants හතරක් ගැන. පළවෙනි එක තමයි close substitutes. ඊට පස්සේ දෙවෙනි කරුණට බලපෑවේ narrowly defined broadly defined කියන එක. ඊට පස්සේ තුන්වෙනි කරුණට බලපෑවේ luxury goods versus normal goods. හතරවෙනි කරුණට බලපෑවේ short run versus long run. දැන් එතකොට ලිව්වොත් එහෙම අපි පළවෙනි එක close substitutes. දෙවෙනි එක broadly defined narrowly defined. තුන්වෙනි එක luxury goods. normal goods. හතරවෙනි එක short run versus long run. දැන් අපි බලමු එහෙනම් close substitutes කියනවා නම් මොකක් හරි good එකකට ඒකේ price elasticity එක වැඩි. broadly defined narrowly defined ගත්තොත් එහෙම මේ narrowly defined එකේ තමයි price elasticity එක වැඩි වෙන්නේ. ඊට පස්සේ luxury goods normal goods ගත්තාම luxury goods වලදී තමයි price elasticity එක සාපේක්ෂව වැඩි වෙන්නේ. ඊට පස්සේ short run versus long run ගත්තොත් එහෙම short run එකේදී තමයි price elasticity එක සෑහෙන දුරට වැඩි වෙන්නේ. ඔන්න ඔය කියන කරුණු හතර තමයි බලපාන්නේ price elasticity එකට. මේ වීඩියෝ එක බලන ඔයගොල්ලෝ අපේ channel එකට තවමත් අලුත් කෙනෙක් නම් ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තවත් අයට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ එපිසෝඩ් එක විකාශය වෙන්නේ සඳුදා දින රාත්‍රී 7ට. එතකන් Sarasi TV YouTube නාලිකාවත් එක්ක රැඳී සිටින්න අනිත් අයත් එක්ක share කරගන්න කියන ඉල්ලීම කරන ගමන් අදට අපි ඔබින් සමු ගන්නවා. ඔබ සැමට ස්තුතියි.